ශක් බොයිසිල් YouTube channel එකට ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා. මොබයිල් ෆෝන් යූස් කරන ගොඩක් දෙනාට එන ලොකුම ප්‍රශ්නයක් තමයි ෆෝන් එකේ ස්පීකර් එකේ සවුන්ඩ් එක මදි වෙන එක. මොනවා හරි වීඩියෝ එකක් ප්ලේ කරද්දි එහෙමත් නැත්නම් මොනවා හරි සින්දුවක් ප්ලේ කරද්දි අපේ ෆෝන් එකේ ස්පීකර් එකේ සවුන්ඩ් එක මදි වුණොත් අපි ලොකු ගැටලුවකට මුහුණ පානවා. මේ ප්‍රශ්නෙට විසඳුමක් විදිහට ඔයාලට 100%ක් විසඳුමක් අරගෙන තමයි මම මේ වීඩියෝ එකෙන් ආවේ. ඔයා මගේ channel එකට අලුත් කෙනෙක් නම් මේ වීඩියෝ එක බලන මුලින්ම කෙනෙක් නම් ඉස්සරහටත් මේ වගේ වටිනා වීඩියෝස් බලන්න දැම්ම පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා ඊට හැපෙද්දී තියෙන bell icon එකේ all icon එක click කරලා මගේ YouTube channel එකට ඔයාලත් එකතු වෙලා ඉන්න. ඉතින් අපි වැඩි වෙලා ගන්න තු බලමු මේ අදගෙන ආපු හැමෝටම වටිනම දේ ගැන. කරන්න තියෙන ඉතාමත් සරල දෙයයි ඔයාගේ ෆෝන් එකේ Play Store එකට ගිහිල්ලා මම මේ කියන app එක search කරලා ඔයාගේ ෆෝන් එකට download කරලා install කරගන්න. මේ app එකේ නම තමයි Speaker Boost. මෙන්න මේ icon එකත් එක්ක තියෙන app එක ඔයාගේ ෆෝන් එකට download කරලා install කරගන්න. මම දැන්ටමත් මේ app එක download කරලා install කරගත්තු හින්දා මේක කොහොමද වැඩ කරන්නේ කියලා ඔයාට පෙන්නන්න. ඉතින් මම මේ විදිහට මේ app එක open කරනවා. මේ app එක first time open කරන කෙනෙක්ට මෙන්න මේ වගේ login වෙලා interface එකක් ඒවි. ඉතින් අපි බලමු මේක ලෝඩින් වුණාන් පස්සේ මොන වගේ ඉන්ටර්ෆේස් එකක්ද ඒ වගේම අපි හදා ගන්න ඕන settings මොනවද කියලා. ඉතින් අපි මේ ad එක play වෙනකන් ඉමු. ඉතින් මේ ad එක ගියන් පස්සේ අපි බලමු මෙතනින් එහාට මොකද කරන්න තියෙන්නේ කියලා. ඉතින් මම මේ විදිහට ad එක අයින් කරනවා. ඉතින් ඔයාලට මෙන්න මේ වගේ warning එකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ මෙතනින් okay කියන එක දෙන්න. okay කියන එක දුන්නාන් පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එක. ඉතින් ඔයාලට පේනදී boost කියලා තියෙනවා. ඔයා මේ boost කියන එක ඔයාලට පේනදී මෙන්න මේ වගේ ඉස්සරහට අරන් යන්න පුළුවන්. ඉතින් ඔයාලට පේනදී මෙතන 160යි සම්පූර්ණයෙන්ම අරන් ගියාම තියෙන්නේ. ඉතින් ඔයාට මේක කරන්න තියෙන ඉතාමත් සරල දෙයක් මේකේ settings හදා ගන්න තියෙන තැන් වලින් ඔයාට පේනදී පල්ලෙහා තියෙනවා මෙන්න මේ වගේ settings සලකුණා. ඔයා මේ විදිහට මේක 60 ගාවටම දීලා ඔයා මේ settings සලකුණ ගාවට යන්න. ඔයා අන්න ඒක උඩ click කරන්න. අන්න ඒක උඩ click කරාන් පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ එතන තියෙන setting එකක් maximum allowed boost කියලා. ඔයා අන්න ඒක උඩ මේ විදිහට click කරන්න. ඒක උඩ click කරාන් පස්සේ ඔයාට මෙන්න මේ වගේ බලා ගන්න පුළුවන් average කිහිපයක් 10 20 30 40 මේ වගේ 100ට යනකම්ම තියෙනවා. ඉතින් ඔයාට මෙතෙන්දි මතක් කරන්න ඕන ඔයා මෙතනදී අනිවාර්යයෙන්ම 50ත් 100ත් අතර අගයක් දාගන්න. මොකද ඔයාගේ ෆෝන් එකේ ස්පීකර් එකේ සවුන්ඩ් එක වැඩි කරන්න නෑන්. ඉතින් ඒ තියෙන සවුන්ඩ් එකට වඩා කොච්චර ගුණයකින් වැඩි කරනවද කියන එක තමයි මෙතනින් සරලවම කිව්වොත් තියෙන්නේ. ඔයාට විශේෂයෙන්ම මතක් කරන්න ඕන දෙයක් තමයි ඔයා කවදාකවත් මේක 100% දාන්න එපා. මොකද එහෙම වුණොත් අපේ ෆෝන් එකේ ස්පීකර් එකට හානි වෙන්න පුළුවන් කියලා මේ ඇප් එක ඕපන් කරද්දිම කියනවා. මොකද 100% කියන්නේ අපේ දැන් තියෙන අපේ මියුසික් එකේ එලියට ඇහෙන ප්‍රමාණයට වඩා ඒ වගේම තවත් 100 ගුණයක් කියන එක තමයි මෙතනින් පෙන්වන්නේ. ඉතින් ඒක හින්දා ඔයා මෙතනින් මේ වගේ 70 වගේ ප්‍රතිශතයක් දාගන්න. ඉතින් මම මේ විදිහට 70 සිලෙක්ට් කරා. 70 සිලෙක්ට් කළා මම මේ විදිහට බෑක් වෙනවා. බෑක් වුණාන් පස්සේ ඔයාලට පේන ඇති මේකේ බූස්ට් එක මට මේ විදිහට තවත් වැඩි කරගන්න පුළුවන් වෙලා තියෙනවා. ඉතින් මේ වෙලාවේ ඔයාලට පේන ඇති 70ක් 70ක් වැඩි කරලා තියෙනවා. ඉතින් ඒ වගේම ඔයාට මේකේ බලා ගන්න පුළුවන් පල්ලෙහා මේකේ අලුත් ඔප්ෂන් එකක් ඇවිල්ලා තිනවා turn on equalizer කියලා. ඉතින් ඔයාට මේකත් on කරලා ඔයාගේ sound balance කරගන්න පුළුවන්. ඉතින් ඒක අපිට එච්චර වැදගත්කමක් වෙන්නේ නැහැ. අපි මොන හරි සින්දුවක් අහනකොට නම් ඒක ගොඩක්ම වැදගත් වෙනවා. සාමාන්‍ය වීඩියෝ එකක් බලද්දි වෙනත් දෙයකදී එහෙම මේක එච්චර වැදගත් වෙන්නේ නැහැ. ඉතින් ඔයාට ඒ settings උත් හදා ගන්න පුළුවන්. ඉතින් මම දැන් ඔයාට පෙන්නන්නම් කොහොමද අපේ ෆෝන් එකේ මේ app එක දාන්න කලින් sound එක ඒ වගේම මේ app එක දැම්මයින් පස්සේ sound එකේ වෙනස කොහොමද කියලා. ඉතින් මේ වීඩියෝ එක තව කෙනෙක්ට බලන්න අනිවාර්යයෙන්ම ෂෙයා කරන්න. අනිවාර්යයෙන්ම ඔයාගේ අදහස කමෙන්ට් කරගෙන මේ වගේම වටිනා වීඩියෝ එකකින් හමු වෙනතුරු ඔයාලට සුබම සුබ දවසක් වේවා.